entrepreneurs සාදරයෙන් පිළිගන්නවා e-tips YouTube channel එකට. ඉතින් අද කතා කරන්න යන්නේ ඔයා ඉන්ටර්නෙට් එකේ වැඩ කරනකොට ඔයාගේ Google Chrome browser එකට දාගන්න පුළුවන් extension කීපයක්ම ගැන. මේ දේවල් ඔයා freelancer කෙනෙක් විදියට හරි නැත්නම් ඔයා job එක කරද්දි නැත්නම් ඔයා study කරද්දි ඔයාට මේ දේවල් ගොඩක් වැදගත් වෙයි. බලන්න මේ extensions ටික ඔයාට කොච්චර වැදගත් වෙනවද කියලා comment එකක් දාන්න වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාට. අපි බලමු මොනවාද මේ extension කියලා. හරියන අපි බලමු අපිට මොනවාද යූස් කරන්න පුළුවන් එක්ස්ටෙන්ෂන් කියලා. මම පළවෙනියටම දාගත්තේ click and clean කියන මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක. ඔයාලට මම මේ වගේ download link දාන්නම් description එකේ ගිහිල්ලා ඔයාලා download කරගන්න පුළුවන්. ඔයාලට Google Chrome browser එකට මේ එක්ස්ටෙන්ෂන් add කරගන්න පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා. ඉතින් මෙන්න මේ click and clean කියන extension එක ඔයාට මේක ගොඩක් වැදගත් වෙනවා. ඔයාගේ history ඒ වගේම cookies ඒ වගේ දේවල් එක click එකකින් ඔයාට clear කරගන්න පුළුවන් මෙන්න මේ extension එක පාවිච්චි කරලා. ඒ වගේම මේකේ තව option තියෙනවා මේ password generator එකක් තියෙනවා. ඒ වගේ ගොඩක් option තියෙනවා මේකේ. ඔයාලා ගිහිල්ලා බලන්න මෙන්න මේක. ඉතින් මේක ඇත්තටම මට ගොඩක් වැදගත් වෙනවා වැඩ කරගෙන යනකොට. හරි අපි බලමු ඊළඟ එකට මම ඔයාලට දාගත්තේ මෙන්න මේ Grammarly කියන extension එක. මේක ඇත්තටම අපිට ගොඩක් වැදගත් වෙනවා අපි freelancing වැඩ කරද්දී. ඒ කියන්නේ Fiverr එකේ වෙන්න පුළුවන් නැත්නම් ඔයා වෙන site එකක වෙන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ වැඩ කරනකොට අපි foreigners-ලත් එක්ක වැඩ කරනකොට මේ Grammarly එක ගොඩක් වැදගත් වෙනවා අපිට English වලින් අපි යාළුවත් එක්ක communicate කරනකොට. මොකද කිව්වොත් මම ඔයාලට පෙන්නන්නම් මේක අපිට grammar mistake වෙන දේවල් අපිට හදා ගන්න පුළුවන්. ඔයාලට සරල උදාහරණයක් මම පෙන්නන්නම්. මම මෙතන ගන්නවා how is you කියලා. එතකොට ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මෙයා මෙතන suggest කරනවා මේ how is කියන එක වැරදි එතෙන්න එන්න ඕනේ කියන කතාව. ඉතින් මේකත් ගොඩක් වැදගත් වෙන extension එකක්. අපිට හරියටම ගොඩක් මේකෙන් වැඩ ගන්න පුළුවන්. ගොඩක් අපේ වෙන වැරදි හදා ගන්න පුළුවන්. spelling mistake ඒ වගේම grammar mistake ඒ දෙකම මේකෙන් හදා ගන්න පුළුවන්. මේක පාවිච්චි කරන්න මේකත් මට ගොඩක් උදව් වෙන extension එකක් මේ Grammarly කියලා කියන්නේ. හරි අපි බලමු ඊළඟ extension එක මොකක්ද කියලා. ඊළඟ extension එක මේ සිංහල meaning කියන extension එක. මම මේ extension ඔක්කොගේම link මේ description එකේ දාන්නම්. ඔයාලට ඒකෙන් download කරගන්න නැත්නම් වගේ Google Chrome browser එකට add කරගන්න පුළුවන්. මෙන්න මේ සිංහල meaning කියන extension එකෙන් අපි දන්නේ නැති වචනයක්. ඒ කියන්නේ අපිට බය කෙනෙක් හරි කවුරු හරි chat කරාම වෙන්න පුළුවන් නැත්නම් අපිට message කරාම අපි ඒ වචනේ ඒ වචනේ උඩින් මෙන්න මේක අපි දන්නේ නැති වචනයක් එතන තිබ්බොත් මෙන්න මේ cursor එක ඒ වචනේ උඩින් තියෙනකොට අපිට ඒ වචනේ සිංහල තේරුම අපිට මෙන්න මේ විදිහට පෙන්නනවා. මෙන්න මේ සිංහල meaning කියන extension එකේදී මේකත් අතරම ගොඩක් වැදගත්. අපි දන්නේ නැති වචනයක් කවුරු හරි foreigner කෙනෙක් අපිට ඒවවුවොත් අපිට මෙන්න මේකෙන් අපිට ඒකේ සිංහල තේරුම ඒ වෙලෙම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේකත් ගොඩක් වැදගත් වෙන extension එකක්. ඊළඟ extension එක තමයි මේ colorpick eyedropper කියන extension tool එක. ඉතින් ඔයා මොකක් හරි designing පැත්තට යනවා නැත්නම් ඔයාට මේ website එක තියෙන මොන හරි color එකක් බලා ගන්න ඕනේ නම් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ extension එක උඩ click කරලා මෙහෙම මේ extension එක අරන් ආවට පස්සේ මෙන්න මෙතෙන්ද මෙන්න මේ font එකේ මේ color එක මොකක්ද කියලා මෙයා පෙන්නනවා. ඒ වගේම ඔයාලට මෙන්න මේ logo එකේ color එක මොකක්ද කියලා බලා ගන්න ඕන නම් මෙන්න මේ විදිහට එයා logo එකේ color එක පෙන්නනවා. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මේ color code එකත් මෙතනින් copy කරගන්න. ඉතින් මේකත් ඇත්තනම designer කෙනෙක් හරි නැත්නම් ඔයා මොන හරි එම colors ගැන වැඩ කරනවා නම් මේකත් ගොඩක් වැදගත් වෙනවා ඔයාලට. කෙලින්ම මෙන්න මේ website වල නැත්නම් ඔයාලකට තියෙන images වල colors කෙලින්ම copy කරගන්න පුළුවන්. ඊළඟ extension එක මේ go full page කියන extension එක. අතන මේක ගොඩක් වැදගත් extension එකක්. ඔයාට පුළුවන් මේක click කරාම මේ සම්පූර්ණ web page එකේම මෙන්න මේ සම්පූර්ණ web page එකේම screenshot එකක් ගන්න. බලමු මම පෙන්නන්න ඔයාලට මෙන්න මේක වෙන විදිය. ඔයාට තියෙන just click කරන්න විතරයි. මෙයා මේ සම්පූර්ණ web page එකේම screenshot එකක් මෙයා අපිට අරන් දෙනවා save කරගන්න. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මෙන්න මේ වෙබ් පේජ් එකේ මේක සේව් කරගන්න ඔයාට කැමති ෆෝමැට් එකකින්. කියන්නේ PDF එකක් විදිහට හරි නැත්නම් ඔයාට PNG ෆයිල් එකක් වගේ ඕන විදිහකට මෙන්න මේ සම්පූර්ණ වෙබ් පේජ් එකම අපිට ස්ක්‍රීන්ෂොට් එකක් විදිහට සේව් කරගන්න පුළුවන්. මම මේ මෙතන තිබ්බ ගිග් ඔක්කොම ස්ක්‍රීන්ෂොට් එකක් විදිහට මම සේව් කරගත්තා. ඇත්තට මේක ගොඩක් වැදගත් වෙන එක්ස්ටෙන්ෂන් එකක්. ඔයත් බලන්න මේක ඇඩ් කරගෙන කොහොමද වැඩ කරන්නේ කියලා.
ඊළඟ එක්ස්ටෙන්ෂන් එක තමයි what font කියන එක. ඉතින් මේක ක්ලික් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් වල තියෙන මේ ෆොන්ට් එක මොකක්ද කියලා. ඉතින් මේක ඇත්තටම ඔයාට පෙන්නනවා මේ ෆොන්ට් එක මොකක්ද කියලා. මේක ඔයා ක්ලික් කරලා මේ ෆොන්ට් එකක් උඩ මෙහෙම තිබ්බට පස්සේ මේකේ තියෙන ෆොන්ට් එක මොකක්ද, ඒ වගේම මේ තියෙන ෆොන්ට් එකේ සයිස් එක, ඒ වගේ දේවල් ගොඩක් ඔයාට බලා ගන්න පුළුවන්. මේකත් ඇත්තටම වැදගත් වෙන ටූල් එකක්. ඩිසයිනර් කෙනෙක්ට වගේ ගොඩක් වැදගත් වෙන ටූල් එකක්. ඊළඟ එක්ස්ටෙන්ෂන් එක තමයි මේ image downloader කියන එක්ස්ටෙන්ෂන් එක. මේක ක්ලික් කරාම ඔයාට මේ page එකේ, ඔයාට මේ web page එකේ තියෙන සම්පූර්ණ images download කරගන්න links දෙනවා මෙන්න මේ විදිහට. ඔයාට මේ image එකක් මෙන්න මේ web page එකට ඇවිල්ලා ඔයා මේ එක්ස්ටෙන්ෂන් එක ක්ලික් කරාම ඔයාට මෙන්න මේ page එකේ තියෙන images ටික download කරන download link එකක් මෙයාලා දෙනවා. ඉතින් ඔයාට මෙන්න මේවා download කරලා ඔයාගේ කම්පියුටර් එකේ සේව් කරගන්න පුළුවන් මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක පාවිච්චි කරලා. හරි, අපි බලමු ඊළඟ එක්ස්ටෙන්ෂන් එක මොකක්ද කියලා. ඊළඟ එක්ස්ටෙන්ෂන් එක තමයි loom කියලා කියන්නේ. මේ loom කියන එක්ස්ටෙන්ෂන් එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න. ඉතින් මේකේ ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඔයාගේ මයික් එකත් එක්ක, ඒ කියන්නේ ඔයාගේ වොයිස් එකත් එක්කම මේක රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට මෙතන ඔයාට පුළුවන් ඔයාගේ කැම් එක ඔන් කරලා ඔයාවත් පේන විදිහට මේක රෙකෝඩ් කරන්න. ඒ වගේ ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඔයාට මේක එකපාරක් ඔයාගේ Gmail එක ඊමේල් account එකක් පාවිච්චි කරලා ඔයා මේකේ sign up වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේකෙන් දෙන මේ options පාවිච්චි කරලා ඔයාගේ මේ තියෙන web screen එක, එහෙම නැත්නම් ඔයා log වෙලා ඉන්න page එකේ current page එක record කරගන්න. ඉතින් screen only, screen and camera, ඒ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. මෙහෙම ඔයාගේ කැම් එක ඔන් වෙනවා. ඒ වගේ මෙහෙම ස්ක්‍රීන් and ස්ක්‍රීන් කැමරා දීපම ඔයාගේ කැම් එක ඔන් වෙනවා. ඔයාට පුළුවන් මේකෙම සාමාන්‍යයෙන් බලා ගන්න මේ ඔයාගේ පින්තූර, ඒ කියන්නේ ඔයාවත් පේන විදිහට දෙයක් රෙකෝඩ් කරගන්න පුළුවන් මේකෙන්. ඒ වගේම ඔයාට මේකේ මයික් එක ඕෆ් කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් වැඩ තියෙනවා මෙන්න මේ loom කියන එක්ස්ටෙන්ෂන් එකේ. ඔයාගේ ස්ක්‍රීන් එක කෙලින්ම වීඩියෝ කරන්න පුළුවන් මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක පාවිච්චි කළා. ඔයත් මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක දාගෙන බලන්න වැදගත් වෙනවද කියලා. ඊළඟ එක්ස්ටෙන්ෂන් එක තමයි මෙන්න මේ dual less කියලා කියන්නේ. මෙන්න මේ dual less කියන එක්ස්ටෙන්ෂන් එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක, ඒ කියන්නේ ඔයා මේ ටැබ්ස් ගොඩකට ලොග් වෙලා ඉන්නවා නම් මෙන්න මේ ස්ක්‍රීන් එක ඔයාගේ ඔයාට ටැබ් දෙකක් එකපාර ඕපන් කරගන්න ඕනේ නම් මෙන්න මේ ටැබ් මේ විදිහට මේක බෙදා ගන්න. ඔයා log වෙලා තියෙන එක මේ ලොකු කැලේ විදිහට කැඩෙනවා. ඒ වගේම ඔයාගේ අනිත් ඕපන් වෙලා තියෙන ටැබ් එක මෙන්න මේ පොඩි කැලේ විදිහට යනවා. මේ විදිහට සිලෙක්ට් කරාම ඉතින් මම මේක කරලා පෙන්නන්නම් මොකද වෙන්නේ කියලා. මෙන්න මෙහෙම සිලෙක්ට් කරමු. ඔයාට පේනවා ඇති අපි log වෙලා තියෙන page එක මෙහෙම ලොකුවට ඇවිල්ලා ඊළඟ page එක මෙන්න මේ විදිහට කැඩිලා යනවා. ඉතින් ඔයාට පුළුවන් මේ දෙකේම වැඩ කරන්න මෙන්න මේ විදිහට. මේකෙන් ඔයාට කැමති විදිහකට මේක හදාගන්න පුළුවන්. මේ විදිහට මෙන්න මෙහෙම මාරු වෙවි ඔයාට මේක හදාගන්න පුළුවන්. මේක ගොඩක් වැදගත් වෙනවා. එකපාර වැඩ දෙකක් කරනවා නම් ටැබ් දෙකක් ඕපන් කරගෙන වැඩ කරන්න ඕන වෙනවා නම් ඔයාට මෙන්න මේක යූස් කරන්න පුළුවන් මේ dual less කියන එක්ස්ටෙන්ෂන් එක. හරි, ඊළඟ එක්ස්ටෙන්ෂන් එක බලමු. ඊළඟ එක්ස්ටෙන්ෂන් එක අපිට ගොඩක් වැදගත් වෙන එක්ස්ටෙන්ෂන් එකක්. freelancing නැත්නම් ඒ වගේ දේවල් වලට යනකොට Google Translate කියන්නේ. ඉතින් Google Translate එක ඔයා දාගත්තට පස්සේ මම පෙන්නන්නම් මේකෙන් අපිට කවුරු හරි ඔයාට English පොඩ්ඩක් තේරෙන්නේ නැති දෙයක් තිබ්බොත්, නැත්නම් ඉංග්‍රීසි වල මොකක් හරි වාක්‍යයක් ඔයාලට තේරෙන්නේ නැහැ වගේ නම් අපිට පුළුවන් ඒක මෙන්න මේ විදිහට highlight කරලා ඉවරලා මෙතන right click කරලා Google Translate දෙන්න. එතකොට කෙලින්ම අපේ Google Translate එකට මේක direct වෙනවා. ඉතින් මේක redirect වුණාට පස්සේ අපිට පුළුවන් මෙතන language එක තෝරලා මේක සිංහල විදිහට දාගෙන හරි නැත්නම් ඔයාලට ඒක තේරෙන්නේ නැති භාෂාවකින් නම් තිබි ඉංග්‍රීසි විදිහට දාලා හරි මේකේ idea එකක් ගන්න. ඉතින් මේක ඇත්තටම අපි මෙතෙන් ඇවිල්ලා මේක right click කරලා copy කරලා ආපහු Google Translate එකට දානවට වැඩිය මේක ගොඩක් ලේසි. මේක කරන්න තියෙන්නේ මේක highlight කරා ඊට පස්සේ right click කරලා Google Translate දෙන්න. ඒතර කෙලින්ම මේ අපේ highlight කරපු වාක්‍යයම Google Translate එකේ open වෙනවා. ඊට පස්සේ මෙතනින් සිංහල language එක දුන්නම අපිට ඒක සිංහලයට හරවලා පෙන්නනවා. ඉතින් මේකේ සම්පූර්ණයෙන්ම මේ කියන දේම සම්පූර්ණ මේක හරවන දේම ඇත්තටම සමහර වෙලාවට හරීම ඇත්තම දේ වෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඔයාට දල අදහසක් ගන්න පුළුවන් මෙයා මොකද්ද මේ
කියන්නේ කියන කාරණාව. ඉතින් මේ එක්ස්ටෙන්ෂන් ටික පාවිච්චි කරන්න ඔයාලගේ වැඩ තව ටිකක් ලේසි කරගන්න පුළුවන්. ඉස්සරහට තව හොඳ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට fiverr ටෙස්ට් එක කොහොමද පාස් වෙන්නේ කියන වීඩියෝ එක මම කරන්න බලාපොරොත්තු වෙන ඉන්න ඉස්සරහට ඉක්මනට මේක දෙන්න. channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරගෙන යන්න. e-visa school Facebook page එකට like කරන්න. අපේ fiverr group එකටත් add වෙන්න අමතක කරන්න එපා. හරි එහෙනම් entrepreneurs අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.